අයිබෝන් කියලා පිළිගන්නවා ටෙක්99 YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Ethereum කියන cryptocurrency වර්ගයේ earn කරන්න පුළුවන් app එකක් ගැන. ඉතින් මේ විදිහට මම Play Store එකට ගිහලා search කරගන්නවා eFast eFree කියලා. මේක තමයි app එක. ඉතින් මම app එක install කරගෙන තියෙන්නේ. මම app එකේ review කීපයක් ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට ගොඩක් හොඳ review දීලා තිනවා app එකට. ඉතින් මේ වීඩියෝ එක අවසානයේදී online payment proof එකකුත් ගේන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මම app එක install කරගෙන තියෙන මම app එක open කරගන්නවා. app එක open කරගන්නකොටම referral code එකක් ඉල්ලනවා. ඉතින් මම මගේ referral code එක description එකේ දාලා තියන්නම්. ඒ referral code එක දාලා ඔයගොල්ලෝ app එකට log වෙන්න. ඒ වගේම තමයි විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. මේ app එකට log වෙනකොට ඔයගොල්ලන්ගේ CoinBase account එක හදලා තියෙන Gmail එක දාලා අනිවාර්යයෙන්ම log වෙන්න. මොකද ඒ Gmail එක හරහා තමයි ඔයගොල්ලන්ට payment ලැබෙන්නේ. ඉතින් මේක තමයි app එක. මේකේ පොඩි game එකක් සෙල්ලම් කරන්න තියෙන්නේ. මෙතන go කියන බටන් එක දුන්නම මේ විදිහට යනවා මේක. නවතින තැනට අදාළ point ප්‍රමාණය අපිට ලැබෙනවා. ඉතින් මේ point ප්‍රමාණය ලැබෙන්නේ මේ ad එක බලලා ඉවරුනාට පස්සේ ad එක සම්පූර්ණයෙන් බලන්න ඕනේ. හරි මේ විදිහට ඇඩ් එක ඉවර වෙනකම් මම බැලුවා. ඉතින් මේ නැවතිලා තියෙන තැනට අදාළ කොයින් ප්‍රමාණය මට එකතු වෙනවා මේ විදිහට. ඉතින් මම තව එකපාරක් කරලා පෙන්නන්නම්. මේකේ මිනිමම් withdrawal එක ගන්න ඕගලන්ට අවම පොයින්ට් ප්‍රමාණය කොයින් 3000ක් තියෙන්න ඕනි. ඉතින් මම දැන් 3593ක් point earn කරලා තියෙනවා. ඉතින් මම මේකේ withdraw ගන්න හැටි ඔයගොල්ලන්ට පෙන්නන්නම්. හරි මේ විදිහට withdraw කරන්න ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන claim කියන බටන් එක ඔබන්න විතරයි තියෙන්නේ. ඔයගොල්ලන්ගේ CoinBase account එකට අදාළ Gmail address එක ඔස්සේ ඔයගොල්ලන්ගේ payment ලැබෙනවා ඒ මොහොතේම. ඉතින් මම මෙතන claim කියන බටන් එක ඔබා ගන්නවා. හරි ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් උඩින් මට notification එකක් ආවා CoinBase එකකින් withdrawal එක ලැබුණා කියලා. හරි මම මේ විදිහට මේ notification එක open කරගන්නවා. දැන් කෙලින්ම log වෙන්න මගේ CoinBase account එකට. Ethereum. හරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් withdraw කරපු සෙනින් ඊට අදාළ Ethereum ප්‍රමාණය මගේ CoinBase account එකට ලැබිලා තියෙනවා. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න Tech99 YouTube channel එකත් සමග. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.